Hey everybody, I'm Monali. Welcome to my YouTube channel Simple School. Spoken English වීඩියෝ මාලාවේ 11 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඕගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ. මේ වීඩියෝ එක අපේ කලින් වීඩියෝ එකත් එක්කත් පොඩ්ඩක් සම්බන්ධයි. අද මම කතා කරන්න යන්නේ shall I කියන වාක්‍ය රටාව. So, let's get started. හරිම රස්නේ. මම ජනේලේ අරින්නද? It's so hot. Shall I open the window? හරිම රස්නේ කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ it's so hot කියලා. hot කියන්නේ රස්නේ කියන තේරුම. Shall I open the window? මම ජනේලේ අරින්නද? විවෘත කරනවා, අරිනවා කියන තේරුමට අපිට open කියන එක පාවිච්චි කරන්න පුළුවන්. O P E N. එතකොට ජනේලට අපිට කියන්නේ window කියලා. W I N D O W. window කියලා කියන්නේ ජනේලෙ කියන තේරුම. එතකොට මම ජනේලෙ අරින්නද? Shall I open the window? ගොඩාක් රස්නේ. It's so hot. Shall I open the window? මම ජනේලෙ අරින්නද? Shall I open the window? Sir, මම දැන් යන්නද? කොහොමද අපි මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? Sir, shall I go now? Go කියලා කියන්නේ යනවා කියන තේරුමට. Now, N-O-W, now කියලා කියන්නේ then. එතකොට sir, මම දැන් යන්නද? Sir, shall I go now? Shall I go now? Sir, shall I go now? Sir, මම දැන් යන්නද? මම එන්නද? Shall I come? come කියලා කියන්නේ C-O-M-E, come කියලා කියන්නේ එනවා කියන තේරුමට. එතකොට මම එන්නද කියලා අපි අහන්නේ shall I come? Shall I come? මම එන්නද? Shall I come? මම ඇතුළට එන්නද? Shall I come in? මම ඇතුළට එන්නද? Shall I come in? අපි කලින් ඉගෙන ගත්තා මම එන්නද කියලා කියන්නේ shall I come කියලා. ඒතකොට ඇතුළට කියන එකට අපිට in කියන එක යොදා ගන්න පුළුවන්. එතකොට මම ඇතුළට එන්නද? Shall I come in? මම ඔයත් එක්ක එන්නද? Shall I come with you? Shall I come කියලා කියන්නේ මම එන්නද කියන තේරුම. මම ඔයත් එක්ක එන්නද? ඔයත් සමග එන්නද? සමග කියන එකට with කියන එක පාවිච්චි කරන්න පුළුවන්. W-I-T-H with. මම ඔයත් සමග එන්නද? Shall I come with you? මම ඔයත් සමග එන්නද? Shall I come with you? මම දැන් නිදා ගන්නද? Shall I sleep now? මම දැන් නිදා ගන්නද? Shall I sleep now? Sleep. S-L-E-E-P. Sleep කියන්නේ නිදා ගන්නවා කියන තේරුම. Now කියන්නේ then. N-O-W. Now කියලා කියන්නේ දැන්. එතකොට මම දැන් නිදා ගන්නද කියලා අහන්නේ Shall I sleep now? මම දැන් නිදා ගන්නද? Shall I sleep now? මම දෙයක් කියන්නද? Shall I say something? මම දෙයක් කියන්නද? Shall I say something? Say කියලා කියන්නේ කියනවා කියන තේරුම. S-A-Y. Say කියන්නේ කියනවා කියන එක. Something මොකක් හරි කියන්නද? Shall I say something? මම මොකක් හරි කියන්නද? මම ඔයාව ඇවිත් හමු වෙන්නද? Shall I come and meet you? come කියලා කියන්නේ එනවා කියන තේරුම. එතකොට meet, M-E-E-T, meet කියන්නේ හමු වෙනවා කියන එක. එතකොට මම ඔයාව ඇවිත් හමු වෙන්නද? Shall I come and meet you? Shall I come and meet you? මම ලෑස්ති වෙන්නද? Shall I get ready? මම ලෑස්ති වෙන්නද? Shall I get ready? get ready කියන්නේ ලෑස්ති වෙනවද කියන එක. එතකොට shall I get ready කියන්නේ මම ලෑස්ති වෙන්නද? Shall I get ready? Spoken English වීඩියෝ මාලාවේ 11 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඕගොල්ලෝ අද එකතු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක like කරන්න, යාළුවෝ අතර share කරන්න, අමතක කරන්න නැතුව Simple School YouTube channel එක subscribe කරන්න. Thank you so much for watching this video. Make sure you like, share and subscribe. See you from the next video. Until then, bye bye. Take care. Love you all.